ආයිබෝවන් ආදරණීය දුවේ පුතේ අපි අද 10 ශ්‍රේණිය ගණිතය සමාන්තරාශ්‍ර දෙක කියන 17 වන ඒකකය සාකච්ඡා කරන්න සූදානම් වෙලා ඉන්නේ. ඉතින් මේ පාඩම ඉගෙන ගන්න ඔබට චතුරාශ්‍රයක් සමාන්තරාශ්‍රයක් වෙන්න අවශ්‍යතාවය හඳුනා ගන්න පුළුවන් වෙනවා. අපි මුලින්ම බලමු සමාන්තරාශ්‍රයක් කියන්නේ මොකක්ද කියලා. බලන්න හොඳින් මේ රූප සටහන දිහා. අපිට පේනව නේද සම්මුඛපාද සමාන්තර වුණ චතුරාශ්‍රයක්. අන්න ඒ ආකාරයට සම්මුඛපාද සමාන්තර වූ චතුරාශ්‍රයක් අපි සමාන්තරාශ්‍රයක් කියලා හඳුන්වනවා. දැන් අපි චතුරාශ්‍රයක් සමාන්තරාශ්‍රයක් වෙන්න පළවෙනි අවශ්‍යතාවය හඳුනා ගන්න සූදානම් වෙලා ඉන්නේ. බලන්න චතුරාශ්‍රයක සම්මුඛපාද සමාන නම් එම චතුරාශ්‍රය සමාන්තරාශ්‍රයකි. හොඳින් බලන්න මේ රූප සටහන දිහා. මේ රූප සටහනේ ABCD කියන චතුරාශ්‍රයේ AB පාදය DC පාදයට සමාන වෙලා ඒ වගේම AD පාදය BC පාදයට සමාන වෙලා තියෙනවා නම් ඒ කියන්නේ සම්මුඛ පාද සමාන වෙලා තියෙනවා නම් එම චතුරාශ්‍රය සමාන්තරාශ්‍රයක් කියලා අපි හඳුන්වනවා. දැන් අපි චතුරාශ්‍රයක් සමාන්තරාශ්‍රයක් වෙන්න දෙවන අවශ්‍යතාවය හඳුනා ගන්න හදන්නේ. චතුරාශ්‍රයක සම්මුඛ කෝණ සමාන නම් එම චතුරාශ්‍රය සමාන්තරාශ්‍රයකි. බලන්න මේ චතුරාශ්‍රය දිහා. ABCD චතුරාශ්‍රයේ ABC කෝණයත් ADC කෝණයත් සමාන වෙලා ඒ වගේම BAD කෝණයත් BCD කෝණයත් සමාන වෙලා තියෙනවා නම් මේ චතුරාශ්‍රය අපි සමාන්තරාශ්‍රයක් කියලා හඳුන්වනවා. දැන් අපි චතුරාශ්‍රයක් සමාන්තරාශ්‍රයක් බවට පත් කරන්න තුන්වෙනි අවශ්‍යතාවය හඳුනා ගන්න හදන්නේ. හොඳින් බලන්න මේ ABCD චතුරාශ්‍රය දිහා. A ශීර්ෂයත් C ශීර්ෂයත් යා වෙලා AC විකර්ණයත් B ශීර්ෂයත් D ශීර්ෂයත් යා වෙලා BD විකර්ණයත් ඕහිදී ඡේදනය වෙලා තියෙනවා. නමුත් මෙම ABCD චතුරාශ්‍රයේ AO OCට සමාන වෙලා ඒ වගේම BO ODට සමාන වෙනව නම් අපි කියනවා මේ චතුරාශ්‍රයේ විකර්ණ සමච්ඡේදනය වෙනවා කියලා. එහෙමනම් චතුරාශ්‍රයේ විකර්ණ සමච්ඡේදනය වීම නිසා ABCD සමාන්තරාශ්‍රයක් වෙනවා. සමාන්තරාශ්‍රයක් කියලා. චතුරාශ්‍රයක් සමාන්තරාශ්‍රයක් බවට පත් කරන්න අවශ්‍යතා 4ක් අපි මේ වෙනකොට ඉගෙනගෙන ඉවරයි. බලන්න මේ පළවෙනි චතුරාශ්‍රය දිහා. ඒකේ සම්මුඛපාද සමාන බව නිරූපණය වෙලා තියෙනවා. අපි ඉගෙන ගත්තා සම්මුඛපාද සමාන වන චතුරාශ්‍රයක් සමාන්තරාශ්‍රයක් කියලා. දැන් බලන්න දෙවන රූප සටහන දිහා. දෙවන රූප සටහනේ සම්මුඛ කෝණ සමාන බව නිරූපණය වෙලා තියෙනවා. මතකද අපි ඉගෙන ගත්තා චතුරාශ්‍රයක සම්මුඛ කෝණ සමාන වෙනව නම් එම චතුරාශ්‍රය සමාන්තරාශ්‍රයක් බවට පත් වෙනවා කියලා. ඊළඟට තුන්වෙනි රූප සටහනේ අපිට පේනවා විකර්ණ සමච්ඡේදනය වෙලා තියෙනවා. එහෙමනම් අපි ඉගෙන ගත්තා
විකර්ණ සමච්ඡේදනය වෙනවා නම් චතුරාශ්‍රයක එම චතුරාශ්‍රය සමාන්තරාශ්‍රයක් කියලා. අවසාන රූප සටහනේ එක් සම්මුඛ පාද යුගලක් සමාන හා සමාන්තර බව නිරූපණය වෙලා තියෙනවා. අපි අවසානයේටම ඉගෙන ගත්තේ චතුරාශ්‍රයක එක් සම්මුඛ පාද යුගලක් සමාන සහ සමාන්තර වෙනවා නම් එම චතුරාශ්‍රය සමාන්තරාශ්‍රයක් කියලා. පහත දී ඇති චතුරාශ්‍ර අතරින් සමාන්තරාශ්‍ර තෝරා ලියන්න. බලන්න හොඳින් මේ රූප සටහන් 6 දිහා. පළවෙනි රූප සටහනේ එක් සම්මුඛ පාද යුගලක් සමාන බවත් තවත් සම්මුඛ පාද යුගලක් සමාන්තර බවත් සඳහන් කරලා තියෙනවා. දෙවන රූප සටහනේ සම්මුඛ පාද යුගල් සමාන බව, තුන්වන රූප සටහනේ සම්මුඛ පාද යුගල් සමාන්තර බව, හතරවෙනි රූප සටහනේ විකර්ණ සමච්ඡේදනය වන බව සඳහන් වෙලා තියෙනවා. ඒ වගේම පස්වන රූප සටහනේ චතුරාශ්‍රයක අභ්‍යන්තර කෝණ 3ක් නිරූපණය කරලා තියෙනවා. හයවන රූප සටහනේ එක් සම්මුඛ පාද යුගලක් සමාන බව සහ තවත් කෝණ දෙකක් නිරූපණය කරලා තියෙනවා. දැන් අපි බලමු මේ රූප සටහන අතරින් නැත්නම් චතුරාශ්‍ර අතරින් සමාන්තරාශ්‍ර මොනවද කියලා. අපි බලමු පළවෙනි රූප සටහන දිහා. මේ රූප සටහනේ එක් පාද යුගලක් සමාන බවත් තවත් පාද යුගලක් සමාන්තර බවක් තමයි සඳහන් වෙන්නේ. එහෙමනම් මේ චතුරාශ්‍රය සමාන්තරාශ්‍රයක් බවට පත් වෙන්නේ නැහැ. ඊළඟට බලන්න දෙවනි රූප සටහන දිහා. දෙවනි රූප සටහනේ සම්මුඛ පාද යුගල් සමාන බව නිරූපණය වෙලා තියෙනවා. එහෙමනම් සම්මුඛ පාද යුගල් සමාන වූ මෙවැනි චතුරාශ්‍රයක් අපි සමාන්තරාශ්‍රයක් කියලා හඳුන්වනවා. දැන් බලන්න තුන්වන රූප සටහන දිහා. මෙම රූප සටහනේ සම්මුඛ පාද සමාන්තර බව සඳහන් වෙලා තියෙනවා. සම්මුඛ පාද සමාන්තර වූ චතුරාශ්‍රයක් අපි සමාන්තරාශ්‍රයක් කියලා හඳුන්වනවා. එහෙමනම් මෙම රූප සටහන මගින් සමාන්තරාශ්‍රයක් නිරූපණය වෙනවා. බලන්න හතරවන රූප සටහන දිහා. එම රූප සටහනේ විකර්ණ සමච්ඡේදනය වෙලා තියෙනවා. අපි දන්නවා විකර්ණ සමච්ඡේදනය වන චතුරාශ්‍රයක් සමාන්තරාශ්‍රයක් කියලා. එහෙමනම් මෙම රූප සටහන මගින් සමාන්තරාශ්‍රයක් නිරූපණය වෙලා තියෙනවා. දැන් බලමු අපි පස්වන රූප සටහන. ඒ රූප සටහනේ චතුරාශ්‍රයක අභ්‍යන්තර කෝණ 3ක් අපිට සඳහන් කරලා තියෙනවා. නමුත් එක් අභ්‍යන්තර කෝණයක් අපිට හොයාගන්න වෙනවා. අපි එතකොට කරන්නේ අංශක 360න් අඩු කරනවා දන්න අභ්‍යන්තර කෝණ තුනේ එකතුව. එතෙන්දී අපිට එනවා නොදන්නා කෝණය අංශක 130ක් කියලා. දැන් අපිට පේනවා ඒ චතුරාශ්‍රයේ සම්මුඛ කෝණ සමාන වෙලා තියෙනවා. එහෙමනම් සම්මුඛ කෝණ සමාන වූ චතුරාශ්‍රයක් අපි සමාන්තරාශ්‍රයක් කියලා හඳුන්වනවා. හයවන රූප සටහනේ චතුරාශ්‍රයක එක් සම්මුඛ පාද යුගලක් සමාන බව සඳහන් කරලා තියෙනවා. නමුත් ආදරණීය දුවේ පුතේ ඒකාන්තර කෝණ සමාන වෙලා තියෙනවා. එහෙමනම් අපිට පැහැදිලි වෙනවා සමාන වෙන පාද යුගලයම සමාන්තර වෙනවා. එහෙමනම් අපිට කියන්න පුළුවන් වෙනවා එක් සම්මුඛ පාද යුගලක් සමාන හා සමාන්තර වීම නිසා මෙම චතුරාශ්‍රය සමාන්තරාශ්‍රයක් කියලා. ආදරණීය දුවේ පුතේ අපි ඉගෙන ගත්ත කාරණා එක්ක පළවෙනි ගැටලුව සාකච්ඡා කරන්නයි හදන්නේ. රූපයේ දැක්වෙන්නේ ABCD සමාන්තරාශ්‍රයකි. DF සමානයි EB නම් AECF සමාන්තරාශ්‍රයක් බව සාධනය කරන්න. තවමත් අපට AECF චතුරාශ්‍රයක් පමණයි. මොකද අපි චතුරාශ්‍රයක් සමාන්තරාශ්‍රයක් බවට පත් කරන්න කාරණා 4ක් ඉගෙන ගත්තා. ඉන්නේ කාරණයක් අපිට මෙතෙන්දී පෙන්වන්න පුළුවන්කම ලැබුණොත් අපිට කියන්න පුළුවන් AECF සමාන්තරාශ්‍රයක් කියලා. DC පාදය සමාන වෙන්නේ AB පාදයට. හේතුව තමයි ABCD සමාන්තරාශ්‍රයේ සම්මුඛ පාද. ඒ වගේම DF සමානයි EB බව අපේ ගැටලුවේ සඳහන් කරලා තියෙනවා. එහෙමනම් අපිට පළවෙනි ප්‍රකාශනයෙන් දෙවෙනි ප්‍රකාශනය අඩු කළාම ඒ කියන්නේ DC අඩු කිරීම DF සමානයි AB අඩු කිරීම EB. එතකොට අපිට ලැබෙනවා
FC සමානයි AE කියලා. නමුත් අපි දන්නවා FC සහ AE සමාන්තර බව. මොකද ABCD සමාන්තර ආශ්‍රයක් නිසා. එහෙමනම් අපිට කියන්න පුළුවන් AECF සමාන්තර ආශ්‍රයක් කියලා. ඒකට හේතුව එක් සම්මුඛ පාද යුගලක් සමාන හා සමාන්තර වීම නිසා. දැන් අපි තවත් උදාහරණ ගැටලුවක් සාකච්ඡා කරමු. ABC ත්‍රිකෝණයේ BC පාදයේ මධ්‍ය ලක්ෂ්‍ය T වේ. ABට සමාන්තරව C හරහා ඇඳි රේඛාව දික් කළ AT රේඛාව D හිදී හමු වේ. ABDC සමාන්තර ආශ්‍රයක් බව සාධනය කරන්න. මෙතෙන්දී අපි කලින් ඉගෙනගත්ත චතුරස්‍රයක් සමාන්තර ආශ්‍රයක් බවට පත් කරන්න අවශ්‍යතා 4න් එක් අවශ්‍යතාවයක් හඳුනා ගන්න උත්සාහ කරනවා. ඒකෙදී අපි පළමුවෙන්ම ABT ත්‍රිකෝණයත් CTD ත්‍රිකෝණයත් තෝරාගෙන එම ත්‍රිකෝණ දෙක අංග සම කරන්න උත්සාහ කරනවා. බලන්න ATB කෝණයත් CTD කෝණයත් ප්‍රතිමුඛ කෝණ වලින් සමාන වෙනවා. ඒ වගේම තමයි ABT කෝණයත් TCD කෝණයත් ඒකාන්තර කෝණ වලින් සමාන වෙනවා. ඒ වගේම BC පාදයේ මධ්‍ය ලක්ෂ්‍ය T නිසා BT සහ TC දිගින් සමාන වෙනවා. එහෙමනම් ABT ත්‍රිකෝණය සහ CTD ත්‍රිකෝණය කෝකෝපා අවස්ථාව යටතේ අංග සම වෙනවා. අංග සම ත්‍රිකෝණ වල අනුරූපාංග සමාන වන නිසා AB පාදයට CD පාදය සමාන වෙනවා. නමුත් අපි දන්නවා AB පාදයට CD පාදයට සමාන්තරයි කියලා. එහෙමනම් එක් සම්මුඛ පාද යුගලක් සමාන හා සමාන්තර වීම නිසා ABCD සමාන්තර ආශ්‍රයක් බවට පත් වෙනවා. දැන් අපි පසුගිය විභාග ගැටලු කිහිපයක් සාකච්ඡා කරමු. 2018 සාමාන්‍ය පෙළ දෙවන ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්න අංක 9 මෙන්න මේ විදිහට තමයි සඳහන් වෙලා තිබුණේ. රූපයේ දැක්වෙන ABCD සමාන්තර ආශ්‍රයේ AD පාදයේ මධ්‍ය ලක්ෂ්‍ය M වේ. දික් කරන ලද BM සහ CD රේඛා Q හිදී හමු වේ. AQ සහ BD ආකර ABDQ සමාන්තර ආශ්‍රයක් බව පෙන්වන්න. මුලින්ම අපි ත්‍රිකෝණ යුගලක් තෝරා ගන්නවා QDM සහ AMB කියලා. මේ ත්‍රිකෝණ යුගල අංග සම කරන්න අවශ්‍ය කාරණා හොයාගෙන යනවා. එතෙන්දී අපිට පේනවා QDM සහ MAB ඒකාන්තර කෝණ වලින් සමාන වෙනවා. ඒ වගේම තමයි DQM සහ MBA නැවතත් ඒකාන්තර කෝණ වලින් සමාන වෙනවා. ඒ වගේම AD පාදයේ මධ්‍ය ලක්ෂ්‍ය M වන බැවින් DM සහ MA සමාන වෙනවා. එහෙමනම් QDM ත්‍රිකෝණයත් AMB ත්‍රිකෝණයත් කෝකෝපා අවස්ථාව යටතේ අංග සම වෙනවා. අංග සම ත්‍රිකෝණවල අනුරූපාංග සමාන නිසා QM පාදයට MB පාදයට සමාන වෙනවා. එහෙමනම් අපි ගැටලුවේ DA පාදයේ මධ්‍ය ලක්ෂ්‍ය M කියලා සඳහන් කරලා තිබුණා. ඒ නිසා DMට MA සමාන බව කලින් අපි සඳහන් කළා. එහෙමනම් අපිට කියන්න පුළුවන් විකර්ණ සමච්ඡේදනය වීම නිසා ABDQ සමාන්තර ආශ්‍රයක් බව. ඊළඟට අපි 2016 සාමාන්‍ය පෙළ දෙවන ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්න අංක 10 සාකච්ඡා කරන්නයි හදන්නේ. රූපයේ දැක්වෙන ABC ත්‍රිකෝණයේ AB හා AC පාදවල මධ්‍ය ලක්ෂ්‍ය පිළිවෙලින් D හා E වේ. BAට සමාන්තරව C හරහා අඳින ලද රේඛාව දික් කළ DE රේඛාව F හිදී හමු වේ. ADE ත්‍රිකෝණය අංග සමයි CFE ත්‍රිකෝණය බව පෙන්වන්න. ඒ වගේම AF සහ DC ආකර ADCF සමාන්තර ආශ්‍රයක් බව පෙන්වන්න. මුලින්ම අපිට අංග සම කරන්න තියෙන ත්‍රිකෝණ දෙක තෝරා ගන්නවා.
එතෙන්දී එම ත්‍රිකෝණ දෙකේ DAE කෝණයත් ECF කෝණයත් සමාන වෙනවා ඒකාන්තර කෝණ පැවතීම නිසා. ඒ වගේම AED කෝණයත් CEF කෝණයත් ප්‍රතිමුඛ කෝණ වලින් සමාන වෙනවා. ඒ වගේම තමයි ආදරණීය දුවේ පුතේ AC පාදයේ මධ්‍ය ලක්ෂය E ලෙස සඳහන් කරලා තියෙන නිසා AE සහ EC සමාන වෙනවා. එහෙමනම් මෙම ත්‍රිකෝණ දෙක අංග සම වෙනවා කෝකෝපා අවස්ථාව යටතේ. අංග සම ත්‍රිකෝණවල අනුරූපාංග සමාන නිසා AD සහ FC සමාන වෙනවා. නමුත් AD සහ FC සමාන්තර බව ගැටලුවේ සඳහන් කරලා තියෙනවා. එහෙමනම් අපිට කියන්න පුළුවන් එක් සම්මුඛ පාද යුගලක් සමාන හා සමාන්තර වීම නිසා ADCF සමාන්තරාශ්‍රයක් බව. දැන් අපි විශේෂ ලක්ෂණ සහිත සමාන්තරාශ්‍ර හඳුනා ගන්න හදන්නේ. පළවෙනියටම ඍජු කෝණාශ්‍රය. ඍජු කෝණාශ්‍රය කියන්නේ ආදරණීය දුවේ පුතේ සමාන්තරාශ්‍රවල ලක්ෂණ වලට අමතරව එක් කෝණයක් ඍජු කෝණයක් උන සමාන්තරාශ්‍රයක් අපි ඍජු කෝණාශ්‍රයක් කියලා හඳුන්වනවා. බලන්න ඍජු කෝණාශ්‍රයක ශීර්ෂ කෝණ සියල්ලම ඍජු කෝණ වෙනවා. ඒ වගේම විකර්ණ දිගින් සමාන වෙනවා. දෙවන විශේෂ ලක්ෂණය සහිත සමාන්තරාශ්‍රය ලෙස අපි හඳුනාගන්නේ සමචතුරාශ්‍රය. සමාන්තරාශ්‍රවල ලක්ෂණ වලට අමතරව බද්ධ පාද සමාන වූ සමාන්තරාශ්‍රයක් අපි සමචතුරාශ්‍රය කියලා හඳුන්වනවා. කලින් ඉගෙනගත ඍජු කෝණාශ්‍රයේ තිබිච්ච ලක්ෂණ වලට අමතරව ඒ කියන්නේ සියලුම කෝණ ඍජු කෝණ වීම, විකර්ණ දිගින් සමාන වීම, ඒ කාරණාවලට අමතරව ආදරණීය දුවේ පුතේ සමචතුරාශ්‍රයේ සියලුම පාද දිගින් සමාන වෙනවා. විකර්ණ ඍජු කෝණීව සමච්ඡේදනය වෙනවා. ඒ විතරක් නෙවෙයි විකර්ණ මගින් ශීර්ෂ කෝණ සමච්ඡේදනය වෙනවා. තුන්වන විශේෂ ලක්ෂණ සහිත සමාන්තරාශ්‍රය ලෙස අපි රොම්බසය හඳුනා ගන්නවා. සමාන්තරාශ්‍රයක ලක්ෂණ වලට අමතරව බද්ධ පාද සමාන වූ එක් කෝණයක් ඍජු කෝණයක් වූ සමාන්තරාශ්‍රයක් රොම්බසයක් කියලා හඳුන්වනවා. ඒ වගේම තමයි ආදරණීය දුවේ පුතේ රොම්බසයක පාද සියල්ලම දිගින් සමාන වෙනවා. ඒ විතරක් නෙවෙයි විකර්ණ ඍජු කෝණීව එකිනෙක සමච්ඡේදනය වෙනවා. ඒ වගේම ශීර්ෂ කෝණ විකර්ණ මගින් සමච්ඡේදනය වෙනවා. මෙම පාඩම හොඳින් ඉගෙනගත් ඔබට 10 ශ්‍රේණිය පෙළ පොතේ 17 එක අභ්‍යාසයේ නිරත වෙන්න හැකියාව තියෙනවා. එහෙමනම් අපි තවත් දවසක මේ වගේම තවත් පාඩමකින් හමු වෙමු. ආයිබෝවන් ආදරණීය දුවේ පුතේ.